හොඳයි. ආයුබෝවන් ළමයි. එතකොට අද අපි පේපර් ක්ලාස් එකේ සාකච්ඡා කරන්න යන්නේ database පාඩමේ. හරි? database පාඩමේ 12 සහ 13 කියන ප්‍රශ්න දෙක. මම එතකොට ඔයගොල්ලන්ට 2022 අයට නම් මේ ටියුට් එක තියෙනවා. අනිත් අයට පේපර් ක්ලාස් එකට විතරක් අනිත් සම්බන්ධ වෙන අයට සහ 21 අයට මම මේ ප්‍රශ්න දෙක යවුවා. ගෲප් වලට දාලා තියෙන්නේ. එතකොට ඒ දෙක කරලා ඇති කියලා මම හිතනවා. හරි? රයිට්. එතකොට ඒ ප්‍රශ්න දෙක විතරක් නෙමෙයි ඒක ආශ්‍රයෙන් තව පොඩි පොඩි දේවල් ටිකක් තියෙනවා සාකච්ඡා කරන්න. ඒ ටිකත් එක්ක අපි කතා කරගෙන යමු. රයිට්. මුලින්ම 12 වෙනි ප්‍රශ්නේ අරගත්තොත්. හරි? ඒකේ කියනවා බලන්න S ටොයි යනු සෙල්ලම් භාණ්ඩ නිෂ්පාදනය කරන ආයතනයක් වුණ අතර එහි සේවකයන් රාශියක් සේවයේ නිරත වී සිටී. එතකොට බලන්න දැන් මේ වගේ ප්‍රශ්නයක් දුන්නහම හරි ER ඩයග්‍රෑම් මේ වගේ ප්‍රශ්නයක් දුන්නහම අංක 1 සම්පූර්ණ ප්‍රශ්නේ එකපාරක් කියවගෙන යන්න ඕනේ. හරි? සම්පූර්ණ ප්‍රශ්නේ එකපාරක් කියවගෙන යන්න ඕනේ. ඊළඟට ඔයා හොයාගන්න මේ මොන පද්ධතිය ගැනද මොකද්ද මේක කතා කරන්න යන ආයතනය අන්න ඒ වගේ දේවල් ටිකක් ගැන. ඒතකොට දැන් මෙතනදී නම් ඒක උඩින්ම කියලා තිනවා S ටොයි කියන යනු සෙල්ලම් බඩු නිෂ්පාදනය කරන ආයතනයක් කියලා. හරි? ඒතකොට ඒක තමයි ඒක ගැන තමයි මෙතන කතා කරන්න යන්නේ. හරි? එතකොට අපිට අවශ්‍ය නම් ඒක ටේබල් එකක් විදිහට මෙහෙම දාගන්න පුළුවන්. ඒකට මම කිව්වා ලකුණක් හම්බෙන්නේ නැහැ. නමුත් දැම්මයි කියලා ගැටලුවක් වෙන්නෙත් නැහැ. එතකොට අපිට පැහැදිලි. හරි? මේ විදිහට දාලා තියාගත්තාම. හරිනේ? රයිට්. ඊට පස්සේ අපි සම්බන්ධතා ටික අඳුරගෙන යමු. ඊට පස්සේ කියනවා එහි සේවකයන් රාශියක් සේවයේ නිරත වී සිටී. ඔවුන් හඳුනා ගැනීම සඳහා සේවක අංකයක් නමක් ලබා දී ඇත කියලා කියනවා. එහෙනම් සේවකයා කියන ටේබල් එක අනිවාර්යයෙන්ම ඕනේ. මෙන්න සේවකයා. හරි? සේවකයා කියන ටේබල් එක. ඕනනම් එම්ප්ලොයි කියලා දාන්න පුළුවන් ඉංග්‍රීසි මීඩියම් කරන අය ඉන්නවනම්. ඔන්න ඔය විදිහට සේවකයා මේකත් එක්ක සම්බන්ධයි කියලා දාන්න පුළුවන්. මෙනි මේකට සේවකයට එක ආයතනයයි. හරි? ඔන්න ඔය විදිහට. එතකොට මේ සම්බන්ධතාවය මම කිව්වා ඒකට එහෙම ලකුණු හම්බ වෙන්නේ නැහැ. නමුත් මේක දාලා තිබ්බයි කියලා වැරද්දක් වෙන්නේත් නැහැ. හරිනේ? රයිට්. එතකොට බලන්න මෙන්න මේ විදිහට. හරි? ඊට පස්සේ ඊළඟ වාක්‍යය කියනවා ඔවුන් හඳුනා ගැනීම සඳහා සේවක අංකයක්. සේවක අංකයක් සහ නම ලබා දී ඇත. අන්න අපිට දාන්න පුළුවන් employee ID. මෙතන සේවක අංකය අපි සිංහලෙන් දානවා සිංහලෙන්ම දාමුකෝ. සේවක දෙකෙන්ම ප්‍රශ්නයක් නැහැ මෙතන employee ID කියලා දීලා තියෙන හින්දා අංකය සේවක අංකය මේ විදිහට දැම්මා අන්ඩර්ලයින් කරා. ඊළඟට නම මේ විදිහට දැම්මා මෙහෙන් දාමුකෝ. නම දැම්මා ඔන්න ඔය විදිහට දැම්මා. හරි. ඊට පස්සේ කියලා තියෙනවා ආයතනයේ විවිධ අංශවල සේවය කිරීම සඳහා සේවකයන් අතරින් කළමනාකරුවන් කීප දෙනෙකු පත් කර ඇත. ඔන්න ඔය අවස්ථාව චුට්ටක් බලන්න. හරි? ඔන්න ඔය කළමනාකරුවන් පත් කර ඇත කියන අවස්ථාව. right. හරි? කළමනාකරුවන් පත් කරන අවස්ථාව කියන එක. එතකොට මෙතන කියනවා සේවකයින් විවිධ අංශවල සේවය කිරීම සඳහා සේවකයන් අතරින් කළමනාකරුවන් කීප දෙනෙකු පත් කර ඇත. එතකොට මෙන්න මේ සේවකයන් අතරින් කළමනාකරුවන් පත් කර ඇත කිව්වහම මෙන්න මේ වගේ අවස්ථාවක් එන්නේ. මේක ඒ වුණාට A level වලට A කියලා මට බලාපොරොත්තු වෙන්න බෑ. නමුත් MCQ එකකට හරි එන්න පුළුවන්. ඒකින්ද මෙන්න මේකත් බලාගන්න. මෙන්න මෙහෙම. මෙන්න මේ වගේ සම්බන්ධතාවය. ඒ කියන්නේ සේවකයා කියන ටේබල් එක ඒ ටේබල් එකත් එක්කම සම්බන්ධ වෙලා. හරි? සේවකයන්ට කළමනාකරුවෙක් ඉන්නවා. කළමනාකරුවෙන්ට සේවකයෝ ගොඩක් ඉන්නවා කියන එක. එතකොට මෙතන කළමනාකරණය කරනවා. හරි? මේ ඇතුලේ ලියන්න මට ඉඩමදි හින්දා මම එළියට ලිව්වේ. හරි? කොටුව ඇතුලේ විතරක් ලියන්න. එතකොට මෙන්න මේ වගේ ළමයි අපිට මතක තියාගන්න රිලේෂන්ෂිප් දාන්න පුළුවන්. හරි? එතකොට එක ටේබල් එකක් විතරක් මේ විදිහට සම්බන්ධ වෙන රිලේෂන්ෂිප් තියෙනවා. හොඳට මතක තියාගන්න MCQ වල එහෙම එන්න පුළුවන්. essay එකට නම් මම බලාපොරොත්තු වෙන්නේ මේ වගේ එකක් එයි කියලා.
නමුත් මෙහෙම එකක් තියෙනවා කියන එක මතක තියාගන්න. එතකොට ඒකට හොඳ උදාහරණයක් හරි හොඳ උදාහරණයක් තමයි මේක. බෝඩ් එක පැහැදිලි මදිද? රයිට්. මම තව චුට්ටක් මේව කරන්න. අර මේ රයිට් චුට්ටක් ඉන්න විනාඩියක් දෙන්න. බෝඩ් එක පොඩ්ඩක් ක්ලියර් මදිනේ. රයිට්. දැන් බලන්න. දැන් පොඩ්ඩක් හරිද කියලා. YouTube එකේ අර ලයිව් දෙන හින්දා චුට්ටක් මේ එතකොට මේ වෙනවා. හරි? බලන්න දැන් කලින්ට වඩා හොඳයි. නැත්තම් ඒ විදියමද? ඒ විදියමද? හරි? චුට්ටක් හරිනේ. right. right recording. එතකොට බලන්න ඊළඟට තිබ්බේ ගැනුම්කරුවන් විසින් හරි ගැනුම්කරුවන් විසින් ඇනවුම් එකක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් ලබා දෙන අතර. එතකොට හරිනේ ලබා දෙනවා ඇනවුම් වැඩි ප්‍රමාණයක්. එතකොට එක ඇනවුමක් අයත් වෙන්නේ අනිවාර්යයෙන් එක ගැනුම්කරුවෙකුට. ඒක කියන්න දෙයක් නැහැ. ඒක කියලා තියෙනවද බලමු. ලබා දෙන අතර ඇනවුම් එකක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් ලබා දෙන අතර එම ඇනවුම් සකස් කිරීම කළමනාකරුවන්ගේ ප්‍රධානත්වයෙන් සිදු කරනු ලබයි. කළමනාකරුවන්ගේ ප්‍රධානත්වයෙන් සිදු කරනු ලබයි. එතකොට කළමනාකරුවන්ගේ right ඊළඟට මෙන්න මෙතන චුට්ටක් බලන්න. දැන් මම මෙතන කළමනාකරුවන්ගේ මේක ගත්තට මම ප්‍රශ්නේ එකපාර මුලින්ම කියෙව්වේ නෑ. අන්තිමට හැබැයි තියෙනව නේද? මැනේජර් ID කියලා වෙනම එකක්. මැනේජර් ID කියලා වෙනම එකක් තියෙනවනේ. මම මේ ප්‍රශ්නේ ඔයගොල්ලොත් එක්කම තමයි කරගෙන ගියේ. මම එකපාරක් කියෙව්වේ නෑ. මම අර කලින් ප්‍රශ්නේ ඔයගොල්ලන්ට කලින් කරන් ඇවිල්ලා එහෙම කරනව නෙමෙයිනේ. මේ වෙලාව වෙන කරන්නේ. ඒතකොට දැන් තමයි මම දැක්කේ කළමනාකරුවෝ වෙනම ID එකක් තියෙනවා. හරි? එහෙමනම් මෙන්න මේ කියපු අවස්ථාව මෙතනට ගැලපෙන්නේ නැහැ. වෙනම ID එකක් තියෙන හින්දා වෙනම එකක් දාන්න. හරි? මෙතන තිබ්බේ නැත්තම් අර අවස්ථාව තමයි දාන්න වෙන්නේ. කළමනාකරු කියලා වෙනම එකක් තියෙනවා. කළමනාකරු. ඇයි මං කළමනාකරු කියලා වෙනම එකක් දැම්මේ? පල්ලෙහා මම මේක දැන් දැක්කේ පල්ලෙහා මේ මැනේජර් ID කියලා වෙනම ID එකක් දීලා කළමනාකරුව වෙනම අඳුන ගන්නවා කියලා දීලා තියෙනවා. එහෙම තියෙන්න බෑ සේවකයාගේ. ඒ කියන්නේ මේ ටේබල් එකේම තියෙනවා නම් මේක වෙනම එකක් තියෙන හින්දා ඒක වෙනම දාන්න ඕනේ. හරි? right. එතකොට මොකද ළමයි මේ දැන් මේ ප්‍රශ්නේ මම මේ වෙලාවේ ලයිව් ඕගොල්ලෝ එක්ක මේ හිත කරනවා මිසක් ඔයගොල්ලෝ දන්නවනේ මම මේක කලින් කටපාඩම් කරන් ඇවිල්ලා එහෙම කරනව නෙමෙයි. මේ ෆ්‍රී එකේ කරන්නේ. හරි? එතකොට එහෙම තමයි වෙන්න ඕනේ. එතකොට තමයි ඔයගොල්ලන්ට තේරෙන්නේ මම හිතන පැටර්න් එක. එතකොට මේ වගේ දැන් එක තැනකදී තීරණයක් ගත්ත අන්න මේක මේ විදිහට එන්නේ කියලා. හැබැයි පල්ලෙහාට යද්දී අන්න ඒ තීරණය වෙනස් කරනවා. එතකොට එක්සෑම් එකෙදිත් ඒ විදිහටම තමයි ඔයගොල්ලෝ කරන්න ඕනේ. පැහැදිලි? right. එතකොට හරි. අපි කරගෙන යමුකෝ. එතකොට ඔන්න කලින් හැබැයි කලින් කියලා තිබ්බ වාක්‍ය අනුව එහෙම තමයි හිතෙන්නේ ඈ. කලින් කියලා තිබ්බේ සේවකයන් කළමනාකරණය කරන්න තව සේවකයෙක් ඉන්නවා එයා කළමනාකරු කියලානේ. සේවකයන් අතරින් කළමනාකරු මේ වන් කීප දෙනෙක් පත් කර ඇත කියලානේ. සේවකයන් අතරින්. එතකොට මේකේ වගේ තමයි අදහස එන්නේ. එතකොට එහෙම දාන්න පුළුවන් කියන එක මතක තියාගන්න. හැබැයි ඒක මේ ප්‍රශ්නෙට මම හිතුවා අදාළයි කියලා. පස්සේ තමයි දැක්කේ මේකට මේ ප්‍රශ්නෙට ඒක අදාළ නැහැ. ඒකින්ද ඒක අවශ්‍ය නැහැ. හරි? ඊළඟට බලන්න ඊට පස්සේ කියනවා ගැනුම්කරුවන් විසින් ඇනවුම් එකක් හෝ වැඩි ප්‍රමාණයක් ලබා දෙන අතර ඇනවුම් සකස් කිරීම කළමනාකරුවන්ගේ ප්‍රධානත්වයෙන් සිටුවේ. අන්න. කළමනාකරුවෝ තමයි ඇනවුම් සකස් කරන්නේ. මෙන්න මෙහෙම දාන්න පුළුවන්. සකස් කරනවා.
එතකොට කරනවා. කළමනාකරු අනිවාර්යෙන් ඇනවුම් ගොඩක් සකස් කරනවා. එක ඇනවුමක් කළමනාකරු කී දෙනෙක්ද කියලා බලමු. එක් කළමනාකරුවෙකුට ඇනවුම් කීපයක් සකස් කළ හැකි අතර එක් ඇනවුමක් කළමනාකරුවන් කීප දෙනෙකු එකතු වී සකස් කළ හැක. many to many. many to many අවස්ථාවක්. ඊට පස්සේ සකස් කළ හැක. කළමනාකරුවන් සඳහා managerial ID manager name කියන එක. මෙන්න manager ID එකයි name එකයි තියෙනවලු. manager ID එකයි name එකයි තියෙනවා. manager ID එතකොට primary key වෙනවා. හරිනේ? දෙන අතර. ඊළඟට manager ID එක දෙන අතර ඊට පස්සේ කියනවා manager ID manager name ලබා දෙන අතර ඇනවුම් සඳහා order ID ඇනවුම් සඳහා මෙන්න order ID එන්න ප්‍රාථමික අතුර order ID order date order ID order date supply date supplier supply date කියන එක. හරි? ඔන්න ඔය විදියට මේවා ටික ලැබෙනවා. ඔන්න ඔය විදියට මේවා ටික ලැබෙනවා. හරි? right. ඊළඟට බලන්න. හරි? ආයි quality එක චුට්ටක් එහෙම වුණා. සේවකයන් හා කළමනාකරු අතර නෑ. එහෙම දුර්වල භූතාර්ථයක් වෙන්නේ. දුර්වල භූතාර්ථයක් වෙන්නේ. හරි? හරි. ඊට පස්සේ බලමු. එතකොට මේ විදිහට ඇනවුමත් එක්ක සම්බන්ධ වෙනවා. ආයෙ බැලුවොත් එහෙම ගැනුම්කරුවන් විසින් ඇනවුම් එකක් හෝ වැඩි ප්‍රමාණයක් ලබා දෙන අතර එම ඇනවුම් සකස් කිරීම කළමනාකරුවන්ගේ ප්‍රධානත්වයෙන් සිදු කරයි. ඇනවුම් කීපයක් සකස් කරන්න පුළුවන්. එක් ඇනවුමක් කළමනාකරුවෝ කීප දෙනෙක් එකතු වෙලා සකස් කරනවා. කළමනාකරුවන් සඳහා මැනේජර් ID එකයි මැනේජර් නේම් එකයි දෙනවා. ඊට පස්සේ order ID එකයි order date එකයි supplier date එකයි දෙනවා. ඇනවුම් වලට අනුව භාණ්ඩ නිෂ්පාදනය කරයි. හරි? මෙන්න මේ ඇනවුම් වලට අනුව භාණ්ඩ නිෂ්පාදනය කරයි කියලා තියෙනවා. ඒතර ඒකක් බලමු නිෂ්පාදන කියන වෙනම එකක් එනවද කියලා. නිෂ්පාදන කරයි අනතුරුව නිෂ්පාදිත භාණ්ඩ ගැනුම්කරුවන් වෙත ලබා දීම සිදු කරයි. right. ඇනවුම අනුව තමයි නිෂ්පාදන කරන්නේ. ඊට පස්සේ නිෂ්පාදන ටික ගැනුම්කරුවන්ට දෙනවා කියලා කියනවා. හරි. ඊට පස්සේ බලන්න එතන EMID කියලා කියන්නේ මෙතන සේවක අංකය. ඒතර සේවක අංකය EMID කියලා දීලා තියෙන හින්දා අපි පල්ලෙහෙන් EMID කියලාම ලියමු. සේවක අංකය නැතුව EMID කියලාම දෙමු. හරි? EMID පල්ලෙහ දීලා තියෙනවනේ. ඊට පස්සේ manager ID එක දාලා තියෙන්නේ. order ID එක දාලා තියෙන්නේ. buyer ID එක දාමු. buyer ID එක දාමු. ඊට පස්සේ අන්න product ID එක කියලා කියන්නේ භාණ්ඩය. එතකොට භාණ්ඩය සම්බන්ධ වෙන්නේ මෙන්න මේ ඇනවුමත් එක්ක. හරි? ඇනවුමත් එක්ක. භාණ්ඩය. එතකොට ඒකට product ID. මේ හරි පේනවනේ. product ID එක එනවා. හරි? එතකොට අනිවාර්යෙන් ඇනවුමකට භාණ්ඩ ගොඩක් තියෙනවා. එක භාණ්ඩයක් ඇනවුම් ගොඩක තියෙනවා. ඒක කියන්න දෙයක් නැහැ. ඒකේ කියලා තියෙනවද? ඇනවුම් වලට අනුව භාණ්ඩ නිෂ්පාදනය කරයි කියන එක විතරයි කියලා තියෙන්නේ. නිෂ්පාදිත භාණ්ඩ ගැනුම්කරුවන් වෙත ලබා දීම සිදු කරයි. right. එතකොට භාණ්ඩ සම්බන්ධ වෙන්නේ ඇනවුම එක්ක පමණයි. භාණ්ඩ ගැනුම්කරුවත් එක්ක සම්බන්ධ වෙන්න යන්න අවශ්‍ය නැහැ. මොකද ගැනුම්කරු ඇනවුම හරහා භාණ්ඩ එක්ක සම්බන්ධ වෙනවා. මුන් දෙන්න අතර වෙනම සම්බන්ධයක් අවශ්‍ය නැහැ. හරිනේ? right. දැන් අහන්න බලන්න ප්‍රශ්න ටික. මම දැක්ක ප්‍රශ්න කීපයක් තියෙනවා. මැනේජර් ඩිරෙක්ට් ස්ටෝරි එකට සෙට් කරන්න බැරිද? මම කිව්වේ මේ මැනේජර් නෙමෙයි මේ ඉන්න ඔක්කොම සෙට් කරන්න පුළුවන් මේක ස්ටෝරි එකත් එක්ක. තේරුණාද? ඒක තේරුමක් නැහැ. ඒකින්ද අවශ්‍යව විතරක්
සම්බන්ධ කරන්න එම මේ සම්බන්ධ වලට ලකුණු හම්බෙන්නෙත් නැහැ. හරි? තව ප්‍රශ්න? නිෂ්පාදනය හරි. PDF එකක් දුන්නා මං. YouTube එකේ සේවකයා හා කළමනාකරුවා අතර දුර්වල භූතාර්ථයක් වෙන්න බැයිද කියලා අහනවා. නෑ, එහෙම වෙන්නේ නෑ. දුර්වල භූතාර්ථ එන්නේ මොන වෙලාවටද කියලා අහනවා. දුර්වල භූතාර්ථ එන්නේ දැන් හිතන්නකෝ මේ පද්ධතියත් එක්ක ඍජු සම්බන්ධයක් නැහැ. වෙනත් එක්කෙනෙක් හරහා තමයි සම්බන්ධ වෙන්නේ. ඒ කියන්නේ මේ පද්ධතියට ඇත්තටම වැඩක්ම නැහැ. ඒ කියන්නේ දැන් හරියට නිකන් අර සේවකයාගේ පවුලේ විස්තර වගේ. පවුලේ විස්තර ආයතනයේ මේ වැඩ කටයුතු වලට ඍජු සම්බන්ධයක් නැහැ. මේ සේවකයා ඉන්න හින්දා අපි පවුලේ විස්තර තියාගෙන ඉන්නවා. හරි? අන්න ඒ වගේ දේවල්. ඒක තමයි හොඳම උදාහරණ. හරි? රයිට්. ඊට පස්සේ තව අහලා තිබ්බා ඇඳපු ඒවා හරි. ඊට පස්සේ PDF මං group වලට දාලා තියෙන්නේ සේවකයා කළමනාකරුවා අතර රිලේෂන්ෂිප් එක දාලානේ තියෙන්නේ හරිනේ. සේවකයා සහ කළමනාකරු සේවකයාට එතන මේ විස්තර කරලා නැහැ සේවකයාට කළමනාකරුවා කීයද කියලා. කියලා නැහැනේ සේවකයන් අතරින් කළමනාකරුවන් කීප දෙනෙක් පත් කරගනි. හරි? එතකොට එතන අපිට උපකල්පනය කරලා දාන්න වෙනවා එක සේවකයෙක්ට කළමනාකරුවෙක් එක්කෙනයි කළමනාකරුට සේවකයෝ ගොඩයි කියලා අපිට උපකල්පනය කරලා දාන්න වෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය ආයතනයක එහෙමනේ ඒක දුන්නා නම් හොඳයි. නමුත් ඒක දීලා නැහැ. සාමාන්‍යයෙන් ආයතනයේ සේවකයෙක්ට එක කළමනාකරුවෙක් ඉන්නවා. ඊට පස්සේ කළමනාකරුවෙක් අනිවාර්යෙන් සේවකයෝ ගොඩක් ඉන්නවා. ඒතකොට ඒක උපකල්පනය කරලා අපිට one to many කියලා දාන්න ඕනේ. ඒක ප්‍රශ්නේ දුන්නා නම් හැබැයි හොඳයි හිතන්න දෙනවට වඩා. නමුත් ඒක දාන්න පුළුවන්. හරි? හරිනේ පැහැදිලිනේ? right. දැන් ටක් ගාලා මම ඔය අහන ප්‍රශ්නවලට උත්තර දෙන්නම්. එතකන් ටක් ගාලා මේක හරවන්න සම්බන්ධතා හරණය කළ වගු බවට. ඒතකොට මේක හරවන්න ඕනේ. ඔයගොල්ලන්ගේ වැරදි මොනවා හරි තියෙනවනම් ඒක ටක් ගාලා හදාගන්න. ටක් ගාලා මේක හරවන්න සම්බන්ධතා හරණය කළ වගු වලට. සම්බන්ධතා හරණය කළ වගු වලට ටක් ගාලා හරවන්න. වගු වලට හරවන්න කලින් චූට්ටක් බලාගන්න. සම්බන්ධතා හරණය කළ වගු වලට හරවද්දී මෙන්න මේ මම අතින් චුට්ටක් වැඩිපුර එන්ටිටි ටිකක් දානවා. මෙන්න මෙතන මම දානවා කමෙන්ට් කියලා එකක්. කමෙන්ට් කියලා එකක් දානවා මෙතනට. කළමනාකරු සහ ඇනවුම අතර තියෙන භූතාර්ථය දානවා කමෙන්ට් කියලා එකක්. ඊට පස්සේ සේවකයාට මම දානවා මෙන්න මේ විදිහට දුරකථන අංකය. දුරකථන අංකයක් දානවා. හරි? ඒක මං වැඩිපුර දැම්මේ ටේබල් ටික හදන්න ඕනේ හින්දා. දැන් හදන්න බලන්න මේකට අදාළ ටේබල් ටික. ඒ අතර ප්‍රශ්න තියෙන ඒවාත් අහන්න පුළුවන්. ටක් ගාලා මේකේ ටේබල් ටික අඳින්න බෑ. වැරදි තියෙන ඒවා හදාගෙන ටේබල් ටික අඳින්න. right. සේවකයා භාණ්ඩ නිෂ්පාදනය කරනවා කියලා ගන්න ඕන නැද්ද? ඉතින් මේක කියලා නැහැනේ. සේවකයා භාණ්ඩ නිෂ්පාදනය කරනවා කියලා මේක කියලා නැහැනේ කොහෙවත් නේ. මේක කියලා නැතිව දාන්න අවශ්‍ය නැහැ. ගැනුම්කරු භාණ්ඩ සමග සම්බන්ධ කරොත් වැරදි. එහෙම සම්බන්ධ කරන්න යන්න. ගැනුම්කරුයි භාණ්ඩය අතර සම්බන්ධතා දාන්න යන්න එපා. එතකොට එක ලකුණක් අඩු වෙනවා. අර මං කිව්වේ ඔක්කොම ලස්සනට හරියට තියෙනවනේ එක ලකුණක් එනවා කියලා. අන්න ඒ ලකුණ නැතුව යනවා. ගැනුම්කරුයි භාණ්ඩයි සම්බන්ධ කරන්න යන්න අවශ්‍ය නැහැ. ගැනුම්කරු සම්බන්ධ වෙන්නේ ඇනවුමත් එක්ක. හරි? ඇනවුම්කරු වෙන්නේ ඕඩර් එකක් දෙන්න. ඕඩර් එකට භාණ්ඩ තියෙනවා. එච්චරයි. ඊට පස්සේ මැනේජර්ගෙයි සේවකයා අතරයි සම්බන්ධයක්. හරිනේ ඒක දාලා තියෙන්නේ. නිෂ්පාදනය
එකෙන් ගැන කරුවන්ට දුන්නොත් බාණ්ඩයි සේවකයේ සම්බන්ධයක් අවශ්‍ය නැහැ. සේවකයා කළමනාකරු අතර කළමනාකරණය කරනවා කියලා සම්බන්ධතාවය දාන්න පුළුවන්. හරි. මේ ප්‍රශ්නේ මම ගෲප් එකේ දාලා තියෙන්නේ. මේ ප්‍රශ්න දෙකම ගෲප් එකේ දාලා තියෙන්නේ. ගෲප් වල නැති අය ඉන්නවනම් ඒ ගෲප් වලට ඇඩ් වෙන්න ඕනේ. අපේ පන්ති වල ගෲප් එකට හරි ෆ්‍රී අපි කරන ගෲප් එකට හරි ඇඩ් වෙන්න ඕනේ. හරි? රයිට්. සේවකයන් අතරින් කළමනාකරුවන් කීප දෙනෙක් තෝරගන්නවා කිව්වම මේට මේ නෙමෙයිද නැහැ. සේවකයන් අතරින් කළමනාකරුවෝ කීප දෙනෙක් තෝරගන්නවා. ඒතකොට සම්බන්ධේ කීප දෙනෙක් තෝරගන්නවා කියන එක නෙමෙයි සේවකයට කළමනාකරුවෝ කීයද? ඒක තමයි සම්බන්ධය. කළමනාකරුට සේවකයෝ කීයද? හරි? මේ අතරින් 10 දෙනෙක් තෝරගත්තත් 20 දෙනෙක් තෝරගත්තත් වැඩක් නැහැ. සම්බන්ධය දාන්න. හරි? වගු ටික හදලා ඉවර නම් කියන්න. හරි? right. ඔව්. ටක් ගාලා වගු ටික හරවන්න. හරි? වගු ටිකට ඉක්මනට හරවන්න. ඒ අතර ප්‍රශ්න තියෙනවා අහන්න පුළුවන්. ඉංග්‍රීසි මීඩියම් කරන අයට අපේ සිංහල මීඩියම් එකම තමයි තියෙන්නේ. ගොඩක් ඉංග්‍රීසි මීඩියම් කරන කට්ටිය ඉන්නවා එකේ. ඒතර ඔයගොල්ලන්ට මම මේ වගේ ඉංග්‍රීසි ටර්ම්ස් දෙනවා. ඒවා ටික ලියා ගන්න පුළුවන්. ඒතර තියරි වගේ ඒවා නම් ඔය මාකේ මේ මොනවාද ටීචර්ස් ගයිඩ් එකෙන් උනත් බලලා තියරි එක මේව කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මේ නෝට් එක එහෙමම ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන්. අත්‍යවශ්‍ය ඉංග්‍රීසි ටර්ම්ස් ඔක්කොම ටික මම දෙනවා. ඒ විදිහට තමයි යන්නේ. ඉවරයිනේ. වගු වලට හරවලා ඉවරයි. ඉක්මනට. වගු වලට හරවන්න. මට වගු වලට හරවන්න මේ ඉඩ මදි. ඉක්මනට. හරිනේ? right. YouTube එකේ කට්ටියත් ඉවර නම් කියන්න. ඉවර නම් කියන්න. වගු වලට හරවලා ඉවර නම් කියන්න. වගු වලට හරවලා ඉවර නම් කියන්න. netmin ඉවරයි. ඔය සුපි පිලන්. අංජන ඉවරයි. කවින්ද ඉවරයි. බලන්න ඔක්කොම ගෑන ළමයි නේද? හරි. සඳුනිත් ඉවරයි. right. YouTube එකේ පැත්තේ කට්ටිය. හරිනේ? right. එතකොට ඒ group වලට සම්බන්ධ වෙලා නැත්නම් class වලට සම්බන්ධ වෙලා නැත්නම් මගේ number එකට message එකක් දාන්න. 07112232319 පේනවනේ. හරි? 07112232319 මේක තමයි number එක. ඒකට message එකක් දැම්මම හරි. හරිනේ right. ඇති. දැන් table ටික අපි හරවගෙන යමු. table වලට හරවගෙන යමු. එතකොට මුලින්ම අපි මේ පල්ලෙහා ඉඳන් පටන් ගමු. මම මේ මුලින්ම මේ table එක ඇඳලා ඉන්න. එතකොට මට මේක මකන්න පුළුවන්. මේ table එක මකන්න පුළුවන්. ඒකින්ද මම ඒක අඳින්නම්. නැත්තම් ඔයගොල්ලෝ කොහොම පටන් ගත්තත් ගැටලුවක් නැහැ. උඩින් ඉඳන් පල්ලෙහාට ආවත් ගැටලුවක් නැහැ. මට ඉඩ මඩ හින්දා මම මේක ලියලා මේක මකලා දානවා. හරි? එතකොට මට ලියන්න පුළුවන් භාණ්ඩ. පළවෙනි යෙම මම දානවා භාණ්ඩ කියන table එක. මෙන්න භාණ්ඩ කියන table එක. එහෙම නැත්නම් item කියන table එක. item කියන table එක. ඊට පස්සේ මේ විදිහට සංකල වරහන් දැම්මා. භාණ්ඩ කියන table එකේ මේ PID ද තිබ්බේ ඒකේ. product ID නේ. product
ID. product ID කියන එක තියෙනවා. එච්චරයි ඒකට වෙන මොකුත් සම්බන්ධ වෙන්නේ නැහැ. ඔච්චරයි තියෙන්නේ. ඊට පස්සේ මම product ID එක මේ විදිහට ලිව්වා. මම භාණ්ඩ table එක මේ මකනවා මට ඉඩ මදි හින්දා. මම ඒක මකනවා. මට ඉඩ මදි නැත්තම්. එතකොට භාණ්ඩ table එක ওই විදිහට එනවා. භාණ්ඩ සම්බන්ධ වෙන්නේ ඇනවුම් කියන table එකත් එක්ක. මම මේක දානවා ඇනවුම කියන table එකත් එක්ක කොහොම දානවා. ඇනවුම් කියන table එකට එනවා භාණ්ඩ table එක හරි. ඇනවුම් කියන table එකට එනවා order ID. order ID එක එනවා. order date එකයි supply date එකයි. order date supply date. ඔන්න ඔය විදිහට වගු දෙක එනවා. ඊට පස්සේ මෙතන තිබ්බේ many to many එකක්නේ ඇනවුම සහ භාණ්ඩ අතර. ඒකින්ද ඒකත් මම දාගෙන වෙනවා නැත්නම් අමතක වෙනවා. භාණ්ඩයි ඇනවුමයි. භාණ්ඩ සහ ඇනවුම. බලන්න මේ දෙන්න අතර භාණ්ඩවල ඇනවුමේ ප්‍රාථමික අතර order ID මේවා යටින් ඉරි ගහන්න නැත්නම් ලකුණු නෑ. order ID කමා ඊට පස්සේ production ID. ඔය විදිහට දාලා මම සංගලවරහන වහලා මේ දෙන්න යටින්ම ඉරි දෙකක් ගහනවා. මේ දෙන්න යටින්ම ඉරි දෙකක් ගහනවා. පැහැදිලි? right. එතකොට ඔන්න ඔය විදිහට ඒ table තුන හැදෙන්න ඕනේ. ඇනවුමයි භාණ්ඩ කියන එකයි ඇනවුම් භාණ්ඩ කියන table එකයි. එතකොට එතනම table තුනක් හැදෙන්න ඕනේ. පැහැදිලිනේ? right. ඊළඟට අපි යන් දැන් ඇනවුම table එක හරි ගැනුම් කරුව හදාගෙන ඉමු. ගැනුම් කරු මම මෙතනින් දානවා ගැනුම් කරු table එකට එන්න ඕනේ buyer ID කියන එක. buyer ID එච්චරයි තියෙන්නේ. ඊට පස්සේ පේනවද ගැනුම් කරුගේ ප්‍රාථමික අතුර ඇනවුම කියන එකට යන්න ඕනේ. ගැනුම් කරුගේ ප්‍රාථමික අතුර ඇනවුමට යන්න ඕනේ. එතකොට එතෙන්ට දාන්න ඕනේ buyer ID. buyer ID එකත් එක්ක වෙන කවුරුත් සම්බන්ධ වෙන්නේ නැති හින්දා මම ඒක වහලා දානවා. මට කියන්න ඇනවුම කියන table එක මේ විදිහට හරියට ආපු කට්ටිය ඇනවුම කියන table එක order ID එකයි order date එකයි supply date එකයි buyer ID එකයි කියන හතරම දාලා ඇනවුම කියන table එක හදාගත්තු කට්ටිය. අනිත් ඒවත් හදන්න නැති. ඉස්සෙල්ලා මේක බලමු. මට එතකොට හරියව මකා ගන්න පුළුවන්. හරිනේ? YouTube එකේ පැත්ත කට්ටිය. මේමයි. ඇනවුම table එක හරිනේ. ඇනවුම ඇනගත්තේ නැහනේ. right. හොඳයි. මේමයි. මේමයි. හරි? buyer ID යටින් ඉරක් ගහන්නේ නැද්ද? buyer ID එක යටින් ඉරක් ගහන්නේ නැද්ද? මට කියන්න buyer ID එක යටින් ඉරක් ගහනවද නැද්ද? order ID එක යටින් ඉරක් ගහන්න ඕනි. ඕක මේ ගොඩක් වෙලාවට එක එක අය අහනවා සමහර වෙලාවට. order ID එක යටින් අනිවාර්යයෙන්ම ගහන්න ඕනේ. ඒක ප්‍රාථමික අතුරනේ. buyer ID එක යටින් ඉරක් ගහනවද? buyer ID එක කරලා ඉරක් ගහන්නේ නැහැ. එයා ප්‍රාථමික අතුර නෙමෙයිනේ. එයා foreign key. හරි ආගන්තුක අතුර යටින් ඉරි ගහන්නේ නැහැ. එහෙම ඉරි ගහන්න ගියොත් එහෙම ප්‍රාථමික අතුර හොයාගන්නත් බෑ. ආගන්තුක අතුර හොයාගන්නත් බෑ. එහෙම ඉරි ගහන්නේ නැහැ. ප්‍රාථමික අතුර යටින් විතරයි ඉරි ගහන්නේ. ආය වෙන කිසිම එකක් යටින් ඉරි ගහන්නේ නැත. හරි? එතකොට ඒක ඒ විදිහට තියෙනවා. හරි. ඊළඟට ඔන්න එහෙනම් ඇනවුම table එකත් හරි ඈ. ගැනුම් කරු table එකත් වෙන මොනවත් සෙට් වෙන්න දෙයක් නැහැ නේ. එයා එකත් ගියා ඇනවුම් ඒකත් හරි. මම මේකත් මකනවා මට ඉඩමදි හින්දා. ගැනුම් කරු table එකත් මම මකනවා. මට ඉඩමදි හින්දා ඇනවුමත් මකනවා. ඇනවුම් මකන්නේ නැහැ තාම. ඊළඟට කලමනාකරුවක් දාලිමු. කලමනාකරු සහ කලමනාකරු table එක මම උඩින් දාන්නේ. මට ඉඩ නැති හින්දා මම මේ යනවා ඔයගොල්ලෝ ගණන් ගන්න එපා. කලමනාකරුත් දාමු. කලමනාකරු කියන table එක. කලමනාකරු කියන table එකට එන්න ඕනේ manage ID, name
name manage id name ඊට පස්සේ ඇනවුම කියලා ටේබල් එක අපි හදලා ඉවරයි කලමනාකරුයි ඇනවුමයි අතර තියෙනවා කලමනාකරු ඇනවුම ඒකට එන්න ඕනේ manage id එකයි කමා order id එකයි කමෙන්ට් කියලා මම අලුතෙන් එකක් දැම්මා ඒකයි ඔය තුනම එන්න ඕනේ manage id එක යටිනුත් ඉරි ගහන්න ඕනේ order id එක යටිනුත් ඉරි ගහන්න ඕනේ කියන්න බලන්න කලමනාකරු ඇනවුම් කියන ටේබල් එක හරියට හැදුවේ කවුද? එතකොට ඒකේ manage id එකයි order id එකයි දෙක යටින් ඉරි ගහලා තියෙන්නත් ඕනේ කමෙන්ට් කියන එක තියෙන්නත් ඕනේ ඒ තුන හරියටම තියෙන්න ඕනේ හරි right නියමයි YouTube එකේ වැත කට්ටියත් හොඳයි හරියටම නියමයි හරි right එතකොට ඔන්න කලමනාකරු ඇනවුම කියන එක ඒ විදිහට එන්න ඕනේ එතකොට ඔන්න ඇනවුම් ටේබල් එකත් මම මකලා දානවා කමෙන්ට් කියන එක එතනට එන්න ඕනේ ඒ විදිහට හරි ඊට පස්සේ එතකොට දැන් අපි ටේබල් මේ වෙද්දි 1 2 3යි 4යි 5යි 6ක් ඇඳලා ඉවරයි ටේබල් 6ක් ඇඳලා ඉතුරු ටේබල් ටිකත් ඇඳගෙන යන්න දැන් කලමනාකරු ටේබල් එක ඇඳලා තියෙන්නේ ඒකත් හරි කලමනාකරු ටේබල් එකත් හරි දැන් අපිට ඉතුරු වෙලා තියෙන්නේ සේවකයා විතරයි සේවකයා මෙන්න සේවකයා කියන ටේබල් එකට එන්න ඕනේ employee id ඒක යටින් ඉරි ගහන්න ඕනේ නම තමුණා දෙන්න ඕනේ මෙන්න මෙයාගේ ඉඳලා මේ රිලේෂන්ෂිප් එකේ manage id එක යන්න ඕනේ සේවකයාට මෙන්න manage id හරි ඔන්න manager id එක manage id එක ඔය විදිහට යන්න ඕනේ ඊට පස්සේ දුරකථන අංකය මෙතන දානවද නැද්ද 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 දාන්නේ නැහැ එතකොට මේ දේවල් තියරි වල කවර් වෙලා තියෙන්න ඕනේ පන්තියේ ණය නම් අපේ database pack එකේ ඒ සම්පූර්ණ ඔක්කොම තියරි කවර් කරලා තියෙනවා පන්ති එන්නේ නැති කෙනෙක් නම් මේ වෙද්දී තියරි අනිවාර්යෙන් කවර් වෙලා තියෙන්න ඕනේ 2021 කරන අයටත් 22 කරන අයටත් කවුරු වුණත් හරි ඒවා ඉතා බේසික් තියරි අනිවාර්යෙන්ම ප්‍රශ්න එන තියරි හරි right එතකොට දුරකථන අංකය මේක අස්සේ ගහන්න යන්නේ නැහැ කියලා අපි කතා කරලා තියෙනවා මේක මෙහෙම වහලා දානවා හේතුව මෙතන දුරකථන අංකය කියන්නේ multi valued attribute එකක් එහෙනම් ඔන්න වෙනම දානවා දුරකථන අංකය කියලා වෙනම ටේබල් එකක් ගහලා ඒකට දුරකථන අංකය දාලා ඒක ප්‍රාථමික අතුරු කරලා අපිට එතෙන්ට මෙන්න මේ සේවකයාගේ ප්‍රාථමික අතුර foreign key කරලා ගෙනියන්න පුළුවන් employee id එක foreign key කරලා ගෙනියලා ඔන්න ඔය විදිහට අපිට ඒක වහලා දාන්න පුළුවන් පැහැදිලිද තේරුණාද right හරි එතකොට ඔන්න ඔය විදිහට දුරකථන අංකයක් දාන්න ඕනේ එතකොට සේවකයාත් හරි දුරකථන අංකයත් හරි ඔච්චරයිනේ 1 2 3යි 4යි 5යි 6යි 7යි 8යි මට කියන්න ටේබල් 8ම හරි ගියා ඉන්නවද 7ක් හෝ 8ක් හරි ගිය කට්ටිය කියන්න බෑ 7ක් හෝ 8ක් ටේබල් 8ක් අඳින්න ඕනේ අවම 7ක් හරි ගියා හරි රයිට් නේමයි 6ක් ගැටලුවක් නෑ වැරදිච්ච එක බලන්න ඕනේ මොකද්ද කියලා 8ක් හරි YouTube එකේ වැත්ත කට්ටියත් රයිට් නේමයි ටේබල් 8ම හරියන්න ඕනේ හරි නේමයි හොඳයි right ඊළඟට එතනම
ඔගොල්ලෝ මේ දැන් මේ ප්‍රශ්න වලට උත්තර වෙනම පොතක ලියන්න ඕනේ database අපේ පන්ති කට්ටිය database පාඩමේ ප්‍රශ්න වෙනම එකක හරි එහෙම නැත්නම් papers වෙනම එකක හරි ඒ විදිහට ලියාගෙන යන්නේ right මේවයින් එක වැරදුනොත් ඔක්කොටම ලකුණු නැද්ද නෑ නෑ එහෙම එකක් නෑ මේකේ ලකුණු හම්බෙන්නේ සේවකයාට එකයි කළමනාකරුට එකයි එහෙමම එක එක තමයි හම්බෙන්නේ එකක් වැරදුනොත් එක ලකුණයි කැපෙන්නේ හරි එක ලකුණයි කැපෙන්නේ ඒකෙන්ද ER diagram එක යන්න ඕනේ right ඊළඟට ඒක හරිනේ ඒ වැඩේ හරිනේ right ඊළඟට ටක් ගාලා එතනම ලියන්න ඉහත කළමනාකරු වගුව මැනේජර් ටේබල් එක කළමනාකරු වගුව මැනේජර් කියලා දාගන්න මැනේජර් වගුව නිර්මාණය කිරීමට SQL කේතය ලියන්න මැනේජර් වගුව නිර්මාණය කිරීමට SQL කේතය ලියන්න SQL කේතය ලියන්න හරි කෙනෙක් අහනවා කමෙන්ට් කියන එක කොතනට දෙන්නේ කියලා කමෙන්ට් කියන එක අපි දැම්ම නේද කමෙන්ට් එක එන්නේ කළමනාකරුයි අර මෙයයි අතර මේති කළමනාකරු ඇනවුම් අතර තමයි කමෙන්ට් එන්නේ හරි ටක් ගාලා මැනේජර් ටේබල් එක නිර්මාණය කිරීමට SQL කේතය ලියන්න මේකේ මහ ලොකු දෙයක් නැහැ මේ මැනේජර් ID එකයි නේම් එකයි තියෙන්නේ එච්චරයි ලොකු දෙයක් නැහැ මැනේජර් ID එකයි නේම් එක විතරයි තියෙන්නේ ටක් ගාලා මැනේජර් ටේබල් එක නිර්මාණය කිරීමට SQL කේතය ලියන්න පේනවද දැන් අපි ඉගෙන ගන්න දේවල් චුට්ට ප්‍රශ්න වලට ගේනවා හරි දැන් මම හිතනවා මේ Python එක 100 ගානකට අද දවස් ඇතුළත ඩිලිවර් වෙලා තිබ්බා. අපි යවුවෙත් සඳුදා උදේ සමහර ඒවා ඉරිදා රෑ. හරි Python tut එක මේ වෙද්දි 100 ගානකට ඩිලිවර් වෙලා තිබ්බා. ඉතුරු කට්ටියටත් හෙට අනිද්දා එයි ඈ. ඉක්මනට මේ පාර ඉක්මනට මේනවා. හරි. right. හරිනේ SQL එක ලිව්වනේ. චූටි දෙයක්. SQL එක ලිව්වනේ. right. කමෙන්ට් එක දාන්න බෑ. SQL එක දාන්න බෑ. YouTube එකේ පැත්තේ කට්ටිය කමෙන්ට් එකේ දාන්න බෑ. කොහොමද SQL එක ලිව්වේ? කළමනාකරු කියන ටේබල් එක ක්‍රියේට් කරන්න SQL කෝඩ් එක. SQL කෝඩ් එක. කොහොමද ලිව්වේ? හරි? right. create එක දිගට දාන්න. create table manager අන්න right. හරියටම හරි. primary key හරියටම හරි. එහෙමයි. YouTube එකේ කට්ටියක් දාන්න. කමෙන්ට් එකක් දාන්න. SQL කෝඩ් එක. හරි. හොඳයි. බලන්න. මෙන්න මේ විදිහට ලස්සනට ලියන්න. create table එකේ නම මෙතන මම දැම්මේ manager. ඒ හරි පේනවනේ. manager. create table manager. හරි? ওই විදිහට දැම්මා. එතකොට මේ විදිහට එනවා. ඊළඟට අන්න වරහන ඇරියා. වරහන ඇරියා. manager ID අපි දාමු int ඒක කියලා නෑ කීයක්ද කියලා අපි ඉතින් 10ක් විතර දාමු int 10යි එතනම ලියන්න primary key කියලා කමාවක් දාන්න නෑ එතනමයි දිගට ලියන්නේ මට ඉඩම දින්න මම පල්ලෙහෙන් ලියන්නේ primary key
ඊට පස්සේ තමයි primary key ලිව්වා ඊට පස්සේ කමාවක් දානවා create table manager manage id int 10යි primary key. එතකොට දැන් මේවා පන්තියේ කතා කරලා තියෙන්නේ මේ තියරි මිස් වෙලා තියෙනවා නම් වහාම ඒ තියරි කව කරගන්න ඕනේ. මේවා නම් අනිවාර්යෙන් එක්සෑම් එකට 100ට 200ක් ෂුවර් ඈ. හරි? right. හරි. එතකොට create table manager manage id int 10යි primary key. ඊට පස්සේ name නම් වාචා අපි දාමු 25ක් විතර 25යි name වාචා 25යි එච්චරයි සම්පූර්ණ වරහන වැහුවා semicolon එකක් දැම්ම semicolon එකක් දැම්ම හරි right ඔන්න ඔය විදිහට දාන්න අන්තිමටත් primary key එක ඕනනම් දාන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ හරි මෙතන දාන්න නිකන් හරි නෑ වගේ නම් අන්තිමට ආයෙ primary key කියලා දාලා වරහන් ඇතුලේ manage id කියලා දාන්නත් පුළුවන් අපි ක්‍රම දෙකක් කියලා දුන්නා මතක ඇතිනේ right එතකොට ඔන්න ওই විදිහට ඒ ගාන ගොඩ දාගන්න පුළුවන් ඊළඟ ප්‍රශ්නයට යන්න මේක මොකනවා ඊළඟ ප්‍රශ්නයට යන්න ඊළඟ ප්‍රශ්න මේක හරිනේ ඊට පස්සේ කියනවා 13 වෙනි එක 13 වෙනි ප්‍රශ්නේ බලන්න ඒකත් සල්මල් කේටරින් ආයතනය සල්මල් කේටරින් ආයතනය යනු ඕනෑම වර්ගයක උත්සව අවස්ථාවක් සඳහා පාරිභෝගිකයන්ට අවශ්‍ය ආහාර වර්ග පිළියෙල කරන ආයතනයක්ලු හරි ඕනනම් අන්න සල්මල් කියලා උඩින් දාන්න පුළුවන් සල්මල් ඔන්නව දාන්න පුළුවන් හරි ලකුණු හම්බෙන්නේ නැහැ ඉතින් හැබැයි දැම්මම අපිට පොඩ්ඩක් අර ලේසි හොයාගන්න නම නම් ඒ වලට ලේසි ඒකින්ද දාන්න හරි ඕනෑම වර්ගයක උත්සව අවස්ථාවක් සඳහා පාරිභෝගිකයන්ට අවශ්‍ය ආහාර වර්ග පිළියෙල කරන ආයතනයක මෙම ආයතනයේ සේවකය ලබා ගන්නා සෑම පාරිභෝගිකයෙකුගේම නම ලිපිනය අන්න පාරිභෝගිකයා මෙන්න පාරිභෝගිකයා පාරිභෝගිකයා මෙන්න ඉන්නවා මොනවාද උන්ගේ ගබඩා කරනවා කියලා තියෙන්නේ නමයි ලිපිනයයි තමොන දුරකථන අංකයයි දුරකථන අංකය නම් කියලත් නැහැ මේ මොනවාද මල්ටි වැලියුඩ් කියලා ඒවා මල්ටි වැලියුඩ් අපි දාමු දුරකථන අංකය ලබාගෙන ලියාපදිංචි කරනු ලබයි ඒකකයක මිල විවිධ ගණන් සහිත මෙනු වර්ග කීපයක් ආයතනයේ ඇත අන්න එතකොට මේක ඉන්නවා මේ පාරිභෝගිකයෝ ගොඩයි එක සල්මල් එකයි මෙන්න මෙනු සිංහලෙන් මොකක්ද දාලා තියෙන්නේ මෙනු එකට මෙනු කියලා තමයිනේ මෙනු හරි සිංහල වචන හැමම ලියන්න ඉතින් මෙනු හරි කොහෙන් හොයාගන්නවද right දරන්න සල්මල් එකට මෙනු ගොඩක් තියෙනවා මෙනු එකට සල්මල් එකයි ඊට පස්සේ කියනවා විවිධ මිල ගණන් යටතේ මෙනු වර්ග කීපයක් ඇත පාරිභෝගිකයෙක් යම්කිසි මෙනුවක් තෝරා ඇනවුම් කරන විට ඇනවුම් කරන විට ඇනවුම් කළ දිනය බාර දිය යුතු දිනය හා ස්ථානය මෙන්ම ප්‍රමාණය සටහන් කර ගත යුතුය චුට්ටක් අපි එතන චුට්ටක් කියෝගෙන යන් පාරිභෝගිකයෙක් මෙනු එකක් ඕඩර් කරනවලු හරි තෝරගද්දී ඒකේ දානවලු ඇනවුම් කරනපු දවසයි බාර දිය යුතු දිනයයි ස්ථානයයි ප්‍රමාණයයි ඔක්කොම ටික දානවා විවිධ ව්‍යංජන වර්ග කීපයක් එක් මෙනුවක අඩංගු වන අතර සමහර එකම ව්‍යංජනයේ මෙනු කීපයක අඩංගු වන අවස්ථාද පවතී හරි එතකොට දැන් මට කියන්න මෙතන කියලා නෑ නේද මම පල්ලෙහාට කියුවේ නෑ පාරිභෝගිකයා මෙනු එක අතර සම්බන්ධ කියලා නෑ නේද කියලා නෑ මට කියන්න දැන් ප්‍රායෝගිකව හිතලා
මෙතන දැන් මෙනියු අපි හිතමු මෙනියු 3ක් තියෙනවා හොටෙල් එකකට ගියා කියලා හිතන්නකෝ මෙනියු වන්න 3ක් තියෙනවා එකක තියෙනවා ඉන්දියාප්පනුයි ඉන්දියාප්පන් මොනවද ඉන්දියාප්පයි තව මොනවා හරි කරි එකකුයි පරිප්පුයි හරි ඔන්නෝම ඒක මෙනියු එකක් තව එකක තියෙනවා පානුයි පොල් සම්බෝලයි පරිප්පුයි එහෙම තව මෙනියු එකක් තව එකක තියෙනවා ෆ්‍රයිඩ් රයිස්ුයි චිකනුයි අන්න එහෙම දාපුවා ඔන්න මෙනියුස් 3ක් තියෙනවා එතකොට මේ මෙනියු එකයි පාරිභෝගිකයයි අතර මොකක්ද එන්න ඕන සම්බන්ධතාවය එතන මේක කියලා නැහැ කියන්න අවශ්‍යත් නැහැ ඒ වගේ එකක් හරි මොකක්ද අනිවාර්යෙන් එන්න ඕන සම්බන්ධතාවය මොකද හිතන්නේ දැන් ඔයගොල්ලෝ 1 to 1 දැම්මොත් පාරිභෝගිකයට එක මෙනු එකයි දෙන්නේ ඒ කියන්නේ මේ ඉන්දියාප්ප කෑවොත් ආයි බත් ඉල්ලන්න බෑ නැත්නම් ෆ්‍රයිඩ් රයිස් කෑවොත් ආයි ආප්ප ඉල්ලන්න බෑ හරි එහෙම වුණොත් 1 to 1 දැම්මොත් එහෙම තමයි එහෙම නැත්නම් 1 to 1 දැම්මොත් ආයි එක්කෙනෙක්ට පරිප්පු දුන්නොත් එහම ආයි තව කාටවත් පරිප්පු දෙන්න බෑ එහෙම නැත්නම් එක්කෙනෙක්ට චිකන් ෆ්‍රයිඩ් රයිස් දුන්නොත් ආයි වෙන එකෙක්ටවත් දෙන්න බෑ 1 to 1 එහෙම නෑනේ අනිවාර්යෙන් මොකක්ද වෙන්න ඕනේ many to many වෙන්න ඕනේ many to many වෙන්න ඕනේ හරි බෑ එතකොට ඒක එතන කියන්න අවශ්‍ය නැහැ හරි මෙතන many to many වෙන්න ඕනේ මට විනාඩියක් දෙන්න හරි රයිට් එතකොට එතන many to many වෙන්න ඕනේ අනිවාර්යෙන්ම හරි ඒක කියන්න දෙයක් නැත ඊළඟට බලමු ඊළඟට කියනවා ආයතනයේ පාරිභෝගිකයෙක්ම නමයි ලිපින ඔය ටික දෙනවා ඒ ටික හරි ඊට පස්සේ විවිධ මින ගණන් සහිත මෙනු කීපයක් තියෙනවා පාරිභෝගිකයෙක් යම්කිසි මෙනු එකක් ඉල්ලපුවාම තෝරා ඇනුම් කරන විට ඇනුම් කළ දිනය බාර දිය යුතු දිනය හා ස්ථානය ප්‍රමාණය ඔන්න ඔය ටික කොහෙද එන්න ඕනේ අනිවාර්යයෙන්ම මේ තියෙන දිනය ඇනුම් කළ දිනයනේ එතන එන්නේ ඇනුම් කළ දිනය ඊට පස්සේ බාර දිය යුතු දිනය ඇනවුම් කළ දිනය භාර දිය යුතු දිනය යුතු දිනය ඊට පස්සේ භාර දිය යුතු දිනය ඊට පස්සේ ස්ථානයයි ප්‍රමාණයයි ස්ථානය ප්‍රමාණය මෙන්න මේ එන්ටිටි එක මේක වටේට ඔය ටික දැම්මද මේක වටේට දැම්මද මේක දැම්මද සම්බන්ධයක් මේක වටේට දාපු කට්ටිය මේක වටේ දැම්මයි කියලා හොයාගත්තු කට්ටිය එහෙමයි කීප දෙනෙක් ඉන්නවා එතකොට ඒකෙන් ඕනේ මේක වටේට හරි ඒ කියන්නේ මේක ළමයි අනිවාර්යයෙන්ම වෙන ටේබල් එකක් හැදෙන්න ඕනම එකක් මේ තියෙන ගෙලිම ඇනවුමනේ උතර ඇනවුම කියලා වචනේ අපි දීලා තියෙනවා පාරිභෝගිකයෙක් විවිධ මිල ගණන් තියනවලු ඊට පස්සේ මෙනුවක් තෝරා ඇනවුම් කරන විට මේ තියෙන්නේ ඇනවුම කරනවා හරි ඇනවුම් කියන ටේබල් එක ඕඩර් කියන ටේබල් එක තමයි ඔය හැදෙන්නේ ඒක ඕන වෙනම ඒක අනිවාර්යයෙන් වෙනම ටේබල් එක හැදෙන්න ඕන එක හරි එතකොට ඇනවුම කියලා ටේබල් එකක් හැදුවොත් වැරදිද මෙතන ඇනවුම කියලා ටේබල් එකක් අපිට වෙනම කියලා නැහැනේ වෙනම ටේබල් එකක් මෙතනින් හැදෙනවා ඒකින්ද මෙහෙම දැම්මට ගැටලුවක් නැහැ අපිට මෙතන වෙනම කියලා නැහැනේ ඇනවුමක් කියන එක මේ දෙන්න අතර සම්බන්ධය විදිහට තමයි ඇනවුම කියලා තියෙන්නේ. කියන්නේ පාරිභෝගිකයෙක් මෙනු එකක් ඇනවුම් කරනවා කියලා. එතකොට අන්න ඇනවුම් කරනවා මෙනු එක. එතකොට අපි දන්නවා මේක මෙනු ටු මෙනි හින්දා අනිවාර්යයෙන් වෙනම ටේබල් එකක් මෙතන හැදෙනවා කියන එක. හරි? පැහැදිලි? right. ඊළඟට බලන්න ඇනවුම් කළ විට ඔන්න බාර දිය යුතු දිනයයි ඔය ටික මේවා එනවා. විවිධ ව්‍යාංජන වර්ග කීපයක් එක් මෙනුවක අඩංගු වන අතර
මෙනු එකක තියෙනවා ව්‍යංජන වර්ග කීපයක්. අලක් තියෙනවා, පරිප්පුත් තියෙනවා, බෝංචිත් තියෙනවා, රටකජුත් තියෙනවා, මොන මොන හරි තියෙනවා. ව්‍යංජන. හරි. මෙනු එකේ ව්‍යංජන වර්ග කීපයක් තියෙනවා. ඊට පස්සේ එකම ව්‍යංජනය මෙනු කීපයක පවතින අවස්ථාද තියෙනවා. පරිප්පු වගේම. හරි. පරිප්පු එක ඕන මෙනු එක තියෙනවනේ. හරි. ඕන තැනක ගියොත් පරිප්පු කන්න පුළුවන්. ඒතකොට ඕන මෙනු එකක පරිප්පු තියෙනවා. එතකොට මේ විදිහට මෙනු එකේ සහ ව්‍යංජනය අතර many to many දාන්න පුළුවන්. හරි. right. many to many දාන්න පුළුවන්. ඊළඟ එක බලන්න ව්‍යංජන මෙතන තිබෙනවා කියලා දාමු. තිබෙනවා. ඔයගොල්ලන් දැකලා තියෙනවද මේ සාමාන්‍යයෙන් මේ ව්‍යංජන කියද්දි මතක් වුණේ සාමාන්‍යයෙන් ඔය අලුතෙන්ම හොටෙල් එකක් හරි මොකක් හරි රෙස්ටොරන්ට් එකක් පටන් ගත්තු පළවෙනිම දවස්වල හොඳට දෙනවනේ අර ලොකු චිකන් කෑල්ලක් දාලා ගොඩාක් බත් දාලා දවස් ටිකක් යන්න මොකද වෙන්නේ? ටික දවසක් යන්න අන්න චිකන් කෑල්ලෙන් චුට්ට පොඩි වෙනවා. බත් ටික අඩු වෙනවා. ව්‍යංජනේ ගානේ අඩු වෙනවා. එහෙම දැකලා තියෙනවා. හරියට නිකන් අර තොරතුරු පිළිබඳ ස්වර්ණමය න්‍යාය වගේ. මුලදී හොඳට තියෙනවා එන්න අඩු වෙලා යනවා. දැකලා තියෙනවද? හරි. කොහොම හරි. එතකොට ඔන්න මෙනු එකට ව්‍යංජන ගොඩක් තියෙනවා. ව්‍යංජනයේට මෙනු ගොඩක් තියෙන්න පුළුවන්. එකම ව්‍යංජනයේ ගොඩක තියෙන්න පුළුවන්. ඊළඟට විවිධ ව්‍යංජන වර්ග කීපයක් එක් මෙනුවක අඩංගු වන අතර සමහර එකම ව්‍යංජනයේ මෙනු කීපයක් අඩංගු වන අවස්ථාද පවතී. ඊට පස්සේ ව්‍යංජනයේ නමට අමතරව ව්‍යංජනයේ ව්‍යංජනවල තියෙනවලු නම. මේකේ තියෙනවලු නම. නමට අමතරව ඒකක මිල. මෙන්න ඒකක මිල. බිත්තරයක් කීයද? කකුලක් චිකන් කකුලක් කීයද? අන්න ඒ වගේ එක ඒකකවල මිල තියෙනවා. මිලක්ද විස්තරයක්ද සටහන් කරගති. විස්තරය. ඒ කියන්නේ බැදලාද තෙල් දාලාද කිරටද අමුවෙන්ද එහෙම කියලා තියෙනවා. ඒතර විස්තරය. හරි? සටහන් කර තැබිය යුතුයි. එක් ව්‍යංජන වර්ගවලට විවිධ අමුද්‍රව්‍ය භාවිතා කරයි. ඔන්න මෙන්න ව්‍යංජනය මෙන්න අමුද්‍රව්‍ය. හරි? අමුද්‍රව්‍ය. එතකොට අමුද්‍රව්‍ය අනිවාර්ය ව්‍යංජනයකට ගොඩක් තියෙනවා. ඒක අමුද්‍රව්‍යයක් ව්‍යංජන ගොඩකට දානවා. ඒවා ඉතින් ආයේ අහන්න දෙයක් නැහැ. ඒව අහන්න දෙයක් නැහැ. හරි? ඊට පස්සේ විවිධ මේ වලින් භාවිතා වෙනවා. හරි? ඊට පස්සේ ව්‍යංජන වර්ග වලට විවිධ අමුද්‍රව්‍ය භාවිතා කරයි. එක් ව්‍යංජනය සඳහා අමුද්‍රව්‍ය එක් ප්‍රමාණ වලින් භාවිතා කරන අතර එහෙනම් ප්‍රමාණය මෙන්න ප්‍රමාණය කියන එක අඳුරගත්තු කට්ටිය මෙන්න මේ ප්‍රමාණය කියන මේ උපලක්ෂණය අඳුරගත්තු කට්ටිය කවුද? ව්‍යංජනය සහ අමුද්‍රව්‍ය අතර many to many සම්බන්ධතාවයේ මැද්දට ප්‍රමාණය එනවා කියන එක අඳුරගත්තු කට්ටිය කියන්න බෑ. කවුද අඳුරගත්තේ? අඳුරගත්තා. හොඳයි. අඳුරගත්තු කට්ටිය? right. එතකොට ප්‍රමාණය කියන එක. ඇයි? අමුද්‍රව්‍යයට දාන්නත් බෑ. ඒක ව්‍යංජනයට දාන්නත් බෑ. ඒක එක ව්‍යංජනයට වෙනස් වෙනවා. එක අමුද්‍රව්‍ය එක ව්‍යංජනයට වෙනස් වෙනවා. එහෙනම් ඒක එන්න ඕනේ අනිවාර්යෙන් මෙන්න මේ මැද්දට. හරි? ඒතර ඒවා මේ වෙද්දි හොඳටම පුළුවන් වෙන්න ඕනේ. හරි? right. ඒතර මේවා ආයෙ මතක් වෙන්න තමයි ඕවා ප්‍රශ්නවල දාලා තියෙන්නේ. කොයි වෙලේ කොයි තැනක හරි ප්‍රමාණය ඊට පස්සේ ලකුණු ගණන වගේ ඒවා එද්දි හොඳට බලන්න ඕනේ many to many එකක් නම් අනිවාර්යෙන් මැද්දට තමයි එන්නේ. හරි? right. ඊළඟට තියෙනවා ඒ බව සඳහන් කළ යුතුය. ඊට පස්සේ කියනවා විවිධ අමුද්‍රව්‍ය භාවිතා කර එක් ව්‍යංජනයක් සඳහා අමුද්‍රව්‍ය එකක් හෝ එක් ප්‍රමාණ වලින් භාවිතා කරන අතර සමහර අනුද්‍රව්‍ය අනිවාර්ය වෙන අතර සමහර අමුද්‍රව්‍ය අවශ්‍ය නම් පමණක් යෙදිය හැකි අතර ඒ බවත් සඳහන් කළ යුතුය. අන්න අනිවාර්ය නොවන වද කියන එකත් සඳහන් කරන්න ඕනේ. ඒකත්
එන්නේ මෙතෙන්ට අනිවාර්ය හෝ නොවන හරි ඒ වගේ ගැලපෙන එකක් දැම්මනම් එතෙන්ට එන්න ඕනේ. ඒ කියන්නේ සමහර අමුද්‍රව්‍ය තියෙනවා සමහර ව්‍යංජන වලට අනිවාර්යෙන් දාන්න ඕනේ. ඒ කියන්නේ පරිප්පුවකට ලුණු අනිවාර්යෙන් දාන්න ඕනේ. හරි? පරිප්පුව හදන්න බෑනේ ලුණු දාන්න නැතුව. ඊට පස්සේ අපි හිතමුකෝ මේ ව්‍යංජනයක් නෙමෙයි නිකන් හිතන්නකෝ බීම එකක් හදනවා නම් අනිවාර්යෙන්ම ලුණු දාන්න ඕනේ නැහැ. සමහරු ලුණු දානවා දෙහි වගේ හදද්දි. ඕනනම් ලුණු දාන්න පුළුවන්. අනිවාර්ය නැහැ. හරි? ඒතොර අන්න ඒ වගේ අනිවාර්යෙන් දාන්න ඕනේ ඒවා තියෙනවා. දැන් බටු මෝජුද කොහෙද හදද්දි සීනි දානව නේද? මම දැකලා තියෙනවා. මම හදලා නැහැ. ඒතොර දැන් ඒ ව්‍යංජනයේට සීනි අනිවාර්යයි. හැබැයි මේ චිකන් වලදී සීනි දාන්නේ නැහැ. මිරිස් මාළු වලදී සීනි දානවා. එහෙම දාන්නේ නැහැ. එතකොට අනිවාර්ය නැහැ. එතකොට ඒකත් එන්න ඕනේ මෙන්න මේ මෙතෙන්ට. අමුද්‍රව්‍ය ඉස්සරහෙන් දාන්න බෑ ඒක අනිවාර්යයි කියලා. ඒ සමහර ඒවාට අනිවාර්ය නැහැ. ව්‍යංජනේ ඉස්සරහෙන් දාන්නත් බෑ මේ ව්‍යංජනේ අනිවාර්යයි කියලා. ඒ කියන්නේ අනිවාර්යද නැද්ද මොකද්ද දාන්න බෑනේ. මොකද්ද අනිවාර්ය කියලා බලන්න. හරි? ඒකින්ද ඒක එන්න ඕනේ මෙන්න මේ මැද්දට තමයි එන්න ඕනේ. පැහැදිලි? right. ඊළඟට බලන්න ඊට පස්සේ කියනවා එක් ව්‍යංජන වලට විවිධ අමුද්‍රව්‍ය භාවිතා කරනවා. අමුද්‍රව්‍ය එක් ප්‍රමාණ වලින් තියෙනවා. සමහර ඒවා අනිවාර්යයි, සමහර ඒවා අනිවාර්ය නොවෙනවා. ඒකත් සඳහන් කරන්න ඕනේ. විවිධ අමුද්‍රව්‍ය සඳහා නමක් ඇති අතර විවිධ අමුද්‍රව්‍ය වලට අන්න නමක් තියෙනවලු. නම එක් අමුද්‍රව්‍ය සැපයීමට සැපයුම් කරුවන් සිටී. මේක දිගට යනවා. පේනවා? හොඳ ප්‍රශ්නයක්. මෙන්න සැපයුම් කරු හරි? අමුද්‍රව්‍යයට සැපයුම් කරු කී දෙනෙක් ඉන්නවද බලමු. එක් අමුද්‍රව්‍යයක් සැපයුම් කරුවන් කීප දෙනෙක්ගෙන් සපයා ගන්න පුළුවන්. හැකි අතර අමුද්‍රව්‍ය වර්ග ගණනාවක් සැපයීම් සිදු කරන අන්න සැපයුම් කරුවන් ඉන්නවලු. එහෙනම් මේ ටු මෙනි. ඒතකොට සපයනවා කියලා දාන්න. සපයනවා. සැපයුම් කරුවන්ගේ නම ලිපිනය හා දුරකථන අංකය. මෙන්න නම ලිපිනය මෙන්න දුරකථන අංකය. right. මගදී පොඩ්ඩක් ඩ්‍රොප් වුණානේ. ගණන් ගන්න එපා SLT fiber. හරි. එතකොට මම කීකේ හිටියේ අමුද්‍රව්‍ය සහ සැපයුම් කරු අතර මේ විදිහට මේටු මෙනි දැම්මා. නම ලිපිනය දුරකථන අංකය දැම්මා. හරිනේ. ඊට පස්සේ තියෙනවා බලන්න අමුද්‍රව්‍ය සැපයුම් කරුවන් කීප දෙනෙක් ලබා ගන්න පුළුවන්. ඒකින්ද මේටු මෙනි. ඊට පස්සේ කියනවා අමුද්‍රව්‍ය ලබා ගැනීමේදී ප්‍රමාණය ලබාගත් දිනයයි නිෂ්පාදිත දිනය හා කල්ලිකුත් වීමේ දිනයද සටහන් කළ යුතුය. හරි? right. මට කියන්න අමුද්‍රව්‍ය ලබා ගැනීමේදී ප්‍රමාණය ලබාගත් දිනය නිෂ්පාදිත දිනය හා කල්ලිකුත් වීමේ දිනයද සටහන් කළ තබාගත යුතුය. ලබාගත් දිනය. එතකොට මේ දෙක ළමයි මෙන්න මෙහෙම එකක් තියෙනවා. හරි? මෙන්න මේක ප්‍රායෝගික දෙයක්. හොඳට අහගන්න. මේක පොඩ අහගන්න. මේක ප්‍රායෝගික දෙයක්. මේක එක්සෑම් එකේ එන්න පුළුවන් අමාරු මට්ටමේ කොටසක්. හරි? දැන් මෙතන කියන්නේ බලන්න අමුද්‍රව්‍ය ප්‍රමාණය. අපි ඉස්සෙල්ලම ප්‍රමාණය විතරක් හිතන්නු. අමුද්‍රව්‍ය ප්‍රමාණය කියන එක මිලදී ගත්තු ප්‍රමාණය කියන එක අපිට මෙතනට දැම්මොත් ප්‍රමාණය කියන එක මෙතනට දැම්මොත් මොකද වෙන්නේ? බලන්න ප්‍රමාණය කියලා එකක් මම මෙතනට දානවා. ප්‍රමාණය කියලා ඇට්‍රිබියුට් එක මෙතනට දානවා. හරි? දැන් මෙහෙම දාපුවාම මල්ලක හැදෙන ටේබල් එක හොඳට බලන්නකො. මල්ලක හැදෙන්නේ මෙන්න මේ විදිහට. අමුද්‍රව්‍ය කියලා මේ විදිහට ටේබල් එකක් හැදෙනවා. ඒකේ තියෙනවා නමයි ප්‍රමාණය. හරි? එතකොට මිරිස්
මිරිස් අන්න කිලෝ එකක් තියෙනවා. හරි 1 kg. ඔන්න ඔය විදිහට ප්‍රමාණය මෙතනට දාන්න පුළුවන්. හරිනේ. ඊළඟට සැපයුම් කරුගේ ටේබල් එකත් වෙනව එනවා. ඒකත් ගැටලුවක් නැහැ. මෙන්න සැපයුම් කරු. සැප කියලා දාමු. සැපයුම් කරු. හරි සැප. ඊළඟට මෙන්න සැපයුම් කරුගේ අපි දාමුකෝ සැප නම සැප ලිපිනේ. හරි ඔන්න ඔහම තියෙනවා. දැන් මේ දෙන්න අතරත් ටේබල් එකක් හැදෙනවනේ. මෙන්න මේ දෙන්න අතරත් ටේබල් එකක් හැදෙනවා. මොකද්ද? සැපයුම් කරු සහ අමුද්‍රව්‍ය අතර. අපි දාමු සැප අමුද්‍රව්‍ය කියලා. සැප අමුද්‍රව්‍ය. හරි. සැපයුම් කරු සහ අමුද්‍රව්‍ය කියන දෙන්න. එතකොට මේ දෙන්නට එනවා මෙන්න සැපයුම් අමුද්‍රව්‍ය වල ඉඳලා අපි අමුද්‍රව්‍ය වල අපි නම අරගමුකෝ ප්‍රාථමික යතුරු විදියට නම මෙන්න සැපයුම් කරුගේ අපි දාමු සැප ID. සැපයුම් කරුගේ ID එක එනවා මෙතනට. සැප ID. එතකොට මෙතන අපිට දාන්න පුළුවන් ඔන්න සැපයුම් කරු සහ අමුද්‍රව්‍ය කියන එකේ මිරිස් ID එක අපි හිතමු පළවෙනි එක ගෙනාවා. දැන් අපිට මෙතනටත් ප්‍රමාණය කියන එක දාන එක වැදගත් නේද? මෙන්න මේ මැද්දටත් ප්‍රමාණය කියන එක දාන්න පුළුවන්. මැද්ද ටේබල් එකට ප්‍රමාණය කියන එක දැම්මොත් මොකද්ද කියවෙන්නේ? ඒ කියන්නේ මම මේ සැපයුම් කරුවගෙන් ගත්තු ප්‍රමාණය මල්ලග දැන් තියෙන ප්‍රමාණය නෙමෙයි. මම පළවෙනි සැපයුම් කරුවගෙන් කිලෝ 10ක් ගත්තා. දෙවෙනි සැපයුම් කරුවගෙන් කිලෝ 20ක් ගත්තා. අන්න ඒ ටික බලා ගන්න පුළුවන් මෙතනින්. එතෙන්ට මම ප්‍රමාණය දාන්න නැතුව මම මෙතනට දැම්මොත් අමුද්‍රව්‍යකින් ටේබල් එකට දැම්මොත් මන් දන්නේ කාගෙන් කොච්චරද ගත්තේ කියලා. හැබැයි මල්ලග දැන් තියෙන මුළු ප්‍රමාණය මම දන්නවා. මල්ලග කිලෝ 100ක් තියෙනවා මිරිස්. හැබැයි මන් දන්නේ කවුද ඕක දුන්නේ කියලා. මොන සැපයුම් කරුවා මොන විදිහට දුන්නද මන් දන්නේ. මල්ලග මිරිස් කිලෝ 100ක් තියෙනවා. එච්චරයි මම දන්නේ. මෙතෙන්ට ප්‍රමාණය දැම්මොත්. තේරෙනවද? හැබැයි ඔයා මෙතෙන්ට ප්‍රමාණය දැම්මොත් මොකද වෙන්නේ? මෙතෙන්ට ප්‍රමාණය දැම්මොත් මොකද වෙන්නේ? මෙතන එනවා අන්න මිරිස් කවුද දුන්නේ සැපයුම් කරු කවදද දුන්නේ? ඩේට් එකක් දාන්න පුළුවන්. කවදද දුන්නේ? කොච්චරක් දුන්නද කියලා අන්න එතන දාන්න පුළුවන්. එතකොට ඔයාලට තේරෙනවද මේ වගේ එකක මේ අමුද්‍රව්‍ය වල ප්‍රමාණය කියන එක හරිනම් මෙතන ටේබල් දෙකටම එන්න ඕනේ. මොකද දැන්ට අපි ළඟ තියෙන ප්‍රමාණයත් බලා ගන්න ඕනේ. කවුද මේ කොච්චරක්ද දුන්නේ කියන එකත් බලා ගන්න ඕනේ. එතකොට මේ ගානේ එච්චර ලොකු විස්තරයක් කරලා නැහැ මේ දෙකේම ඕනේ කියලා. ඒගොල්ලෝ කියලා තියෙන්නේ නිකම්ම ප්‍රමාණය කියලා. එතකොට අපි කල්පනා කරන්න ඕනේ ප්‍රමාණය එන්න ඕනේ මේ මැද්දටද නැත්නම් මෙතනටද කියලා. අපි බලමු ප්‍රශ්නේ දීලා තියෙන විදිය. හරි. මේකේ දීලා තියෙන්නේ සැපයුම් කරුගේ නමයි ලිපිනයයි ගබඩා කරගන්නවා. අමුද්‍රව්‍ය ලබා ගැනීමේදී හරි ප්‍රමාණය ලබාගත් දිනේ. බලන්න ලබා ගැනීමේදීනේ. ඒ කියන්නේ ලබා ගද්දි තමයි ලකුණු කරන්නේ ප්‍රමාණය කියන එක. එහෙනම් ලබා ගත්තු ප්‍රමාණය කියන එක නම් වඩාත් හරියන්නේ අමුද්‍රව්‍යයටද සැප අමුද්‍රව්‍ය කියන මේ මැද්ද තියෙන ටේබල් එකටද? මොකේටද වඩාත් ගැලපෙන්නේ? අපි ලබා ගත්තු ප්‍රමාණය කියන එක. අමුද්‍රව්‍ය ටේබල් එකටද නැත්නම් සැප අමුද්‍රව්‍ය කියන ටේබල් එකටද මැද්ද තියෙන? හරි? මොන ටේබල් එකටද වඩාත් ගැලපෙන්නේ? ඔව්. මැද්ද එකටනේ. මැද්ද එකට තමයි ගැලපෙන්නේ. ඇයි මෙතන කියන්නේ මොකද්ද? අපි අමුද්‍රව්‍ය ලබා ගැනීමේදී ලකුණු කරන එක තමයි කියන්නේ. එතකොට මෙන්න මේ මැද්දට තමයි ඔයා දාන්න ඕනේ ප්‍රමාණය කියන එක. ප්‍රමාණය. ප්‍රමාණය කියන එක මැද්දට දාන්න ඕනේ. හරිනේ? right. මැද්දේකට දාන්න ඕනේ. හරියටම හරි. එතකොට අනිත් ඒවා නම් ඉතින් තර්කයක් නැහැ. ලබාගත්තු දිනේ අනිවාර්යෙන් මැද්දේකට දාගන්න ඕනේ. ඇයි දැන් එක එක අමුද්‍රව්‍ය එක එකකින් ගන්නවනේ. එතකොට මෙතන ලබාගත්තු දිනේ දාගත්තාම හිතන්නකො එක්කෙනෙක්ගෙන් මිරිස් කිලෝ එකක් අද ගන්නවා. හෙට තව මිරිස් කිලෝ 10ක් ගන්නවා.
එතකොට දැන් මෙතන දිනේ මකලා තමයි අලුත් එක දාන්න ඕනේ. එහෙම නෙමෙයි මැද්ද ටේබල් එකේ දැම්මහම කාගෙන්ද කවදාද කොච්චරක්ද ගත්තේ කියලා ලස්සන්ට මේන්ටේන් කරගෙන යන්න පුළුවන්. සැප අමුද්‍රව්‍ය කියන මැද්ද ටේබල් එකට තමයි ඔය ලබාගත්තු ප්‍රමාණය, දිනය, නිෂ්පාදිත දිනය හා කල්ලිකුත් වීමේ දිනය කියන ඔක්කොම දාන්න ඕනේ. කල්ලිකුත් වීමේ දිනයත් මෙතන දාන්න බෑ. මෙතන දැම්මොත් වැරදි. ඇයි? දැන් අද ගත්තු ඒවා ටික හෙට කල්ලිකුත් වෙනවා වෙන්න පුළුවන්. තව සෙට් එකක් අරගත්ත ඒක කල්ලිකුත් වෙන්නේ තව අවුරුදු ගාණක් ගිහිල්ලා. ඒතකොට ඒ දවස ගාණ මෙතන දාලා බෑනේ. එක එක ස්ටොක් එකට වෙන වෙනම කල්ලිකුත් වීමේ දිනයක් තියෙන්න ඕනේ. තේරෙනවද? අන්න එතකොට මෙන්න මේ මැද්ද ටේබල් එකට තමයි ඕක වඩා වැදගත් වෙන්නේ. ඕගොල්ලෝ කවදා හරි ඉන්ඩස්ට්‍රි මට්ටමේ සොෆ්ට්වෙයාර් එකක් හදන්න යද්දි කඩේකට හරි මුදලාලි කෙනෙක්ට සොෆ්ට්වෙයාර් එකක් හදන්න යද්දි මුදලාලි අහන ප්‍රශ්න තමයි ඕක. එතකොට ඔයා මෙතන මෙනි ටු මෙනි දාලා මැද්ද ටේබල් එකට ඔයා දාන්න නැතුව ඔයා මේ ටේබල් එකට දාගෙන ගියොත් එහෙම මිනිහා අහනවා ඔයාගෙන් දැන් මම එක ස්ටොක් එකක් අද ගන්නවා. හාල් කිලෝ අපි හිතමු හාල් කිලෝ 100ක් ගන්නවාද? ඒක කල්ලිකුත් වෙනවා මාස 3. දැන් ලබන සතියේ තව හාල් කිලෝ 100ක් ගන්නවා. ඒක කල්ලිකුත් වෙන්නේ තව මාස 6ක් ගිහිල්ලා. එතකොට මම මොන එක්ස්පයරි ඩේට් එකද දාන්නේ මෙතන? තේරුණා? එතකොට දැන් ඔයා ඒක මේ ටේබල් එකේ දාලා තිබ්බොත් එහෙම දැන් එක්ස්පයරි ඩේට් දෙකක් තියෙනවා. ඒ ස්ටොක් දෙකක් නේ. එකක් තියෙනවා මාස 3න් ඉවරනේ ඒවා. තව එකක් තියෙනවා මාස 6න් ඉවර. දැන් මොන ඩේට් එකද මෙතන දාන්නේ? තේරුණාද? අන්න හිර වෙනවා. එතකොට මෙතන නෙමෙයි දාන්න ඕනේ. කොතනද? මෙන්න මේ මැද්ද ටේබල් එක. එතකොට පෙන්නනවා අන්න කිලෝ 100ක් ගත්තු එක මාස 3න් ඉවර වෙනවා. ඊළඟට දෙවෙනියට ගත්තු කිලෝ 50 හරි කීය හරි අන්න තව මාස 6කින් ඉවර වෙනවා. අන්න ස්ටොක් එකෙන් ස්ටොක් එකට වෙන වෙනම පෙන්නනවා. තේරුණාද? ඒතර ඒවා ළමයි අර ඉන්ඩස්ට්‍රි මට්ටමේ ඒ කියන්නේ ඉන්ඩස්ට්‍රි එකේදී ඇත්තටම අවශ්‍ය වෙන දේවල් තමයි ඔය. හරි? ඔවා අපි එදිනෙදා ජීවිතේදී අපි ඕන තරම් ඔයගේ ඒවා කරනවා, ඔයගේ ප්‍රශ්න විසඳනවා. හරි? එතකොට ඒවා ඉන්ඩස්ට්‍රි මට්ටමේ දේවල්. රයිට්. සැපයුම්කරු දුර්වල භූතාර්ථයක් වෙන්න බෑ කිසිසේත්ම. සැපයුම්කරු මේ පද්ධතියත් එක්ක සෑහෙන සම්බන්ධයක් තියෙනවා. අමුද්‍රව්‍යයක් අයින් කරයි කියලා සැපයුම්කරු අයින් වෙන්නේ නැහැ. මේ අමුද්‍රව්‍ය ඒ කියන්නේ සැපයුම්කරු අමුද්‍රව්‍ය ගොඩක් සපයන හින්දා. හරි? රයිට්. එතකොට ඔන්න ඔය විදිහට ER එක එන්න ඕනේ. එතකොට මේක ළමයි එක්සෑම් මට්ටමේ එන්න පුළුවන් සංකීර්ණ මට්ටමේ ER එකක්. එතකොට මේවා තමයි අපි පන්තියේදී කරන්න ඕනේ. එහෙම නැතුව අර චූටි ඒවා කරලා එහෙම හරියන්නේ නැහැ. මේ මට්ටමේ ලෑස්ති වෙලා ගියාම එක්සෑම් එකට එන එක hina වෙවි කරන්න පුළුවන්. පැහැදිලිද? තේරුණාද? මේකත් ඉතින් මහ ලොකු අමාරුවක් නැහැ. මේකත් මහ ලොකු අමාරුවක් නැහැ. හරි? බලන්න මේ ටික ඔයගොල්ලෝ මේ මැද්දට දාපු කට්ටිය කවුද? මැද්දේ එකට දාපු කට්ටිය. ඔය මේ දිනයයි ඊට පස්සේ ප්‍රමාණයයි අමුද්‍රව්‍ය සහ සැපයුම්කරු මැද්ද ටේබල් එක. සැප අමුද්‍රව්‍ය කියන එකට දාපු කට්ටිය ඉන්නවද? දාපු කට්ටිය? මම මේව කරන්න කලින් ඉන්නවනේ. පාරම ඉන්නවා. හරි. දැනුයි දැක්කේ. හරි. දැම්මනේ. එහෙමයි. right. නේමයි. එතකොට හරි ඔන්න ඔය විදිහට තමයි වැඩේ වෙන්න ඕනේ. දැන් මේ ER diagram එක මම කියන්නේ දැන් මේකයි ඔයගොල්ලෝ 2020 19 ආපු ER diagram එක සංසන්දනය කරොත් එහෙම අහසයි පොළොවේ වගේ. ඒ කියන්නේ මේක වගේ සෑහෙන ලේසි මේ 2020 එක අරගත්තොත් එහෙම 19 අරගත්තත් එහෙම තමයි අලුත් සිලබස් එක. පරණ සිලබස් එක නම් මේ මට්ටමේ වගේ යනවා. මේ අලුත් සිලබස් එක ගත්තොත් සෑහෙන ලේසි. හරි? නමුත් අපි මේ මට්ටමෙන් තමයි ලෑස්ති වෙන්න ඕනේ. මට කියන්නකෝ ඔයගොල්ලෝ කැමති මේ වගේ ටිකක් අමාරු මට්ටමේ ඒවා කරලා යනවට නැත්තම් ලේසි ඒවා කරලා නිකන් ෆුල් ජොලියක් දාමුද? කොහොම කැමති? එහෙම ෆුල් ජොලියක් දානවා නම් එහෙම ඒවා තියෙනවා. එහෙම පන්තිත් තියෙනවා. මට ඒතකොට ඒවා සම්බන්ධ කරලා ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. ෆුල් ජොලියක් දාන්න ඕන. මෙහෙදි ජොලි කරලා යන්න පුළුවන්. හරි? එක්සෑම් එකේ ගිහිල්ලා ඒතකොට අමාරුවෙන් ලියන්න පුළුවන්. ඒතකොට මේ මට්ටමේ මේ විදිහට තමයි යන්න ඕනේ. තේරුණාද? මේක අමාරුයි. එතකොට මේක තමයි ගොඩ දා ගන්න ඕන. මේ පොඩි තැන් අඳුර ගන්න ඕන. හරි නිකම් මේ ටේබල් දෙකක් දීලා ටේබල් තුනක් විතර දීලා සම්බන්ධ කරන්න දුන්නාම
එහෙම තේරුමක් නැහැනේ. හරි? මේ මට්ටමට කරායින් පස්සේ හරි මේවා ටික කරලා ඉවරලා අපි දැන් ඊළඟට සාකච්ඡා කරමුකෝ මේ එක්සෑම් ප්‍රශ්න. එතකොට තේරෙයි. එක්සෑම් ප්‍රශ්න සාකච්ඡා කරනවානේ. එතකොට තේරෙයි මොන මට්ටමේද එක්සෑම් එක මොන මට්ටමේද අපි සාකච්ඡා කරන්නේ. හරි? රයිට්. ඊළඟට ඔයගොල්ලන්ට කරන්න වැඩක් තියෙනවා. මේකේ සම්පූර්ණ ටේබල් ටික මේකේ සම්පූර්ණ ටේබල් ටික අඳින්න ඕනේ. මේකේ ටේබල් ටික සම්පූර්ණ අඳින්න ඕනේ. හරි? ඔක්කොම ටේබල් ටික. සල්මල් එක ඕනේ නැහැ. පාරිභෝගිකයා මෙනු එක ඊට පස්සේ ව්‍යංජන අමුද්‍රව්‍ය සැපයුම් කරු ඔය ඔක්කොම ටික අඳින්න ඕනේ. ඊට පස්සේ මැද්දේ තියෙන ටේබල් ටිකත් අඳින්න ඕනේ. හරි? මැද්දට එන ටේබල් ටිකත් ඇඳලා ඒ කියන්නේ ටේබල් මේක වගු බවට හරවන්න ඕනේ. හරවල ඉවරලා හරවන්න ඊට පස්සේ මම උත්තර ටික ගෲප් එකට දාන්නම්. මේක උත්තර ටික ගෲප් එකට දාන්නම්. ඊට පස්සේ ඒක බලා ගන්න ඕන හරිද වැරදිද කියලා. හරි? රයිට්. එහෙනම් දැම්ම කරලා දාන්න. දැන් ඒක කරලාම ඉතින් නිදිය ගන්න. මේක කරලාම නිදිය ගන්න. මේක මෙහෙම්මම වගු බවට හරවන්න ඕනේ. හරිනේ? රයිට්. normalization. normalization 22 අයට නම් ඉස්සරහදී කරනවා. 21 අයට නම් කරලා තියෙන්නේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. හරි? 22 අයට ඉදිරියේදී බලාපොරොත්තු වන්න. හරි? හරි. එහෙනම් ඔය ටික තමයි අද කතා කරන්න තියෙන්නේ. ඊළඟ සතියේ වෙද්දී අපි තවත් SQL set එකක් ඉවරයි 22 අයට. ඊට පස්සේ Python උත් පටන් ගන්නවා. ඒත් එක්කම දැන් 21 Python seminar එකකුත් යනවා. එතකොට ලබන සතියේ ඊළඟ papers වෙද්දී Python උයි ඔක්කොම ටික එකතු වෙලා තමයි papers ටික හැදෙන්නේ. හරි? හරි. එහෙනම් ඔය ටික තමයි අද කතා කරන්න තියෙන්නේ. එහෙනම් ඊළඟ දවසේ ඉතුරු දේවල් ටික කතා කරගෙන හැමෝටම එහෙනම් ආයුබෝවන්.